ෆවුන්ඩේෂන් මං හිතන්නේ සවුන්ඩ් එක ඔබට ඇහුනේ නැහැ දැනුයි ඇහෙන්න ගත්තේනේ සවුන්ඩ් ඕෆ් වෙලා තිබුණේ I'm so sorry ඔව් සවුන්ඩ් ඕෆ් වෙලා තිබුණේ දැනුයි සවුන්ඩ් ඇහෙන්න ගත්තේ I'm so sorry right අපි සාකච්ඡා කළේ ෆවුන්ඩේෂන් කියන පදය සකස් කරන ආකාරය ෆවුන්ඩේෂන් ලියනකොට F අකුරයි O අකුරයි තමයි ෆයන්න වෙන්නේ ඊළඟට U අකුරෙන් ඌ ශබ්දය ගන්නවා ෆවුන්ඩේෂන් ෆා F අකුරයි O අකුරයි තමයි ෆයන්න U අකුරෙන් උයන්න ෆව් ඊළඟට අල්න යන්න N අකුරෙන් ඩේ කියලා කියනකොට ඩේ යන්න DA ඊළඟට පයනු සයන්න TIO වෙනවා අල්න යන්න N අකුරෙන් ෆවුන්ඩේෂන් පදනමට යෙදෙන වචනේ පයනු සයන්න විශේෂයෙන්ම TIO කියලා තමයි අපි ගන්නෙ. ඊටාම බහුලව ජනප්‍රියව අපි ලියන පයනු සයන්නක් තමයි TIO කියන පයනු සයන්න. TIO කියන අක්ෂර තුන පයනු සයන්න නියෝජනය කරනවා. ඉන්ටර්නැෂනල් වගේ වචන ලියනකොට ඉන්ටර්නැෂනල් ෂ කියලා ශබ්දයක් ඇහෙනවා. ඒ ශබ්දය අපි ගන්නෙ TIO කියන අකුරු තුනේ. ඉන්ටර්නැෂනල් අපි ඉන්ටර්නැෂනල් කියනකොට I අකුරෙන් පටන් ගන්න යන්න අල්න යන්න N අකුරෙන් ඊළඟට ට කියලා ශබ්දයක් ඇහෙනවා TER ඉන්ට නයන්න NA ඊළඟට පයනු සයන්න TIO වෙනවා නයන්න NA අල්ලා යන්න L අකුරෙන් ඉන්ටර්නැෂනල් I අකුරෙන් යන්න අල්න යන්න N අකුරෙන් ඊළඟට ට කියලා ශබ්දයක් එනවා TER ඉන්ට ඊළඟට නෑ NA තමයි නෑ වෙන්නේ පයනු සයන්න TIO නයන්න NA අල්ලා යන්න L ඉන්ටර්නැෂනල් දැන් විශේෂයෙන් පයනු සයන්න TIO කියන එක මතක තියාගන්න. දැන් අපි බඩේලිය යාමට ඉංග්‍රීසියෙන් යොදන වචනය loose motion. loose motion කියන වචනය බඩේලිය යාමට අපි යොදනකොට මෙතනදී ලූ කියලා ඇදීමක් එන නිසා L double O ලියන්න ඕනේ. ඌ කියලා ඇදෙනවා නම් double O. ඊළඟට සමහර තැන්වලදී කියන්නේ බොහෝ තැන්වල අගට එන අල් සයන්නක් එනකොට SE කියලා ලියනවා. අගට එන අකුරට E අකුරක් සම්බන්ධ වෙනවා. ඒතකොට ලූස් කියන්නේ සාමාන්‍යයෙන් බුරුල් කියන අදහස දෙන වචනයක්. අපි කියන්නේ මේකට ටිකක් ලූස් කියලා. සිංහල අයත් කියන්නේ. එතකොට මේ බුරුල් අදහස තමයි ඔය තියෙන්නේ LOOSE වල. ඕකටම එනවා මෝෂන් කියන වචනේ තනි වචනයක් විදිහට වෙන් කරන්න එපා. එතකොට මෝ කියනකොට O අකුරක් ඇහෙන නිසා M අකුරයි O අකුරයි. මෝ. පයනු සයන්නක් එන නිසා TIO අල්න යන්න N අකුරෙන්. අපිට පේනවා හල් අකුරක් ලියනකොට ක්‍රම දෙකකට ලියන්න පුළුවන්. හල් අකුර තනි අකුරක් ලියන්නත් පුළුවන්. E අකුර සමග සම්බන්ධ කරලා ලියන්නත් පුළුවන්. එතකොට බඩේලිය යාමට නාමපදයේ loose motion. ඒක නාමපදයක්. නාමපදයක් නම් වාක්‍යයක යොදනකොට බොහෝ විට ඔබට have කියන වචනේත් එක්ක යොදන්න පුළුවන්. මට තියෙනවා කියලා අපි කියනවා I have. මට බඩේලිය යාම කියන ලෙඩේ තියෙනවා නම් ඔබ කියනවා I have loose motion. I have loose motion. මට බඩේලිය යාම කියන අසනීපය ලෙඩේ තියෙනවා. ඉතින් මෙතනදී ඌ කියලා ඇදෙන අවස්ථාව ඩබල් O වලින් ගත්තේ. හැබැයි මම නිතරම ඔබට මතක් කරන්න ඕන දෙයක් මම නිතර මතක් කරනවා මේ කාරණය ඌ කියලා ඇදෙන අවස්ථාවල O අකුර විතරක් එන්නත් ඉඩ තියෙනවා සමහර තැන්වල එහෙම එනවා. ඒතර මේක 50ට 50 නීතිය ඉංග්‍රීසි භාෂාවේ යම්කිසි අකුරක් શબ્දයක් ලියන ක්‍රම දෙකක් නිතරම තියෙනවා. ඒතර ඔබ තෝරා ගන්න ඕනේ ඒකද මේකද කියලා. දැන් ලූ කියනකොට LO තමයි ලූ යන්න වෙන්නේ අල්ස යන්න SC. ලූස් අල්ස යන්න SC. ඔය ලූස් කියන නැති වෙනවට ක්‍රියාපදය. නැති වෙනවට ක්‍රියාපදයේ ලූස්. එක O අකුරයි තියෙන්නේ. I have nothing to lose කියලා අපි කියනවා. මට නැති වෙන්න කිසිම දෙයක් නැහැ. I have. have කියනකොට හැ යන්න HA අල්ව යන්න VE. අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. I have
nothing to lose. එතකොට නැති වෙනවා කියන අදහසින් එන lose එකේ ලූ ලියන්නේ LO විතරයි. එනම් O අකුර විතරක් ඇවිල්ලා ඌ කියලා ඇදීමක් එන අවස්ථා තියෙනවා. ඒත් O අකුරේ අයන්නේ ශබ්දේ තියෙනවා, O අකුරේ ඔයන්නේ ශබ්දේ තියෙනවා, O අකුරේ ඌ කියලා ඇදෙන අවස්ථාවක් තියෙනවා. ලූස් වල එක O අකුරයි. I have බලන්න have ලියන විදිය. H අකුරයි A අකුරයි තමයි හැ යන්න වෙන්නේ. ඇයන්න ශබ්ද වෙන්නේ A අකුරෙන්. අල් වයන්න VE. ඒ කියන්නේ අගට එන හල් අකුර, අගට එන අල් වයන්න E අකුරත් එක්ක ලියන්නේ. VE කියලා have. ඒක have කියන්න එපා. have. I have. nothing බලන්න nothing වල නයන්න no. එතකොට O අකුරෙන් අයන්න අනිවාර්යෙන් එනවා නිතරම එනවා. දැන් මේක ඔයා මනසට හුරු කරන්න ඕනේ. ඒකයි මම කිව්වේ දවස් 15ක් විතර මේ පාඩමට එක දිගට සම්බන්ධ වෙන්න. ඒතකොට ඔයා දන්නේම නැහැ. ඔයාට පුළුවන් වෙනවා මේක. එතන නයන්න NO, තියන්න THI, ඊළඟට අල් නයන්න එන්න අකුරේ. එතකොට අර nothing කියනකොට in කියලා එනවනේ සාමාන්‍යයෙන් in කියලා එනවනම් ing වලින් අවසන් කරනවා. එතකොට තියන්න THI ලිව්වට thing කියලා එන නිසා ing වලින් ඉවර කරනවා. I have nothing to lose. බලන්න එතන T අකුරයි O අකුරයි ආවම මොකද්ද? to යන්න. to. to කියන්නේ TO. එතකොට O අකුරෙන් උයන්නේ ශබ්දේ එනවා. ඕක මනසේ ඇදිලා තිබුණාම ඔයාට වචනේ දැක්ක ගමන් මතක හිටිනවා. ස්පෙලින් ඉගෙන ගන්න එහෙමයි. ස්ථාවර රටාවල් නෙවෙයි. නමුත් 50ක් එහෙම වෙන්න පුළුවන්. නැත්නම් 50ක් මෙහෙම වෙන්න පුළුවන්. 50ට 50 නීතිය. එතකොට T අකුරයි O අකුරයි ආවොත් to. D අකුරයි O අකුරයි ආවොත් මොකද්ද? D අකුරයි O අකුරයි ආවොත් do. කරනවට ක්‍රියාපදේ. දැන් සමහරු කරනවට ක්‍රියාපදේ ලියන්නත් බැහැනේ. ඕකත් පොඩ්ඩක් ඇඹරෙනවා ලියන්න ගියා. I can do it. do කියන්නේ ඌ කියලා හෙනකොට බලන්න ඕනේ. ඌ කියනකොට O අකුර ලියන්නත් පුළුවන්. එහෙම සිත්තමක් මනසේ ඇඳ ගන්න ඕනේ. ඒකයි දවස් 15ක් විතර එක දිගට අපේ ස්පෙලිං පාඩම් බලන්න කිව්වේ. සාමාන්‍යයෙන් සවස් 10වල් 12:45 වගේ එනකොට අපි සජීවීව ඇවිල්ලා ඔබ මේ ආකාරයට මුණ ගැහෙනවා. D අකුරයි O අකුරයි do. T අකුරයි O අකුරයි to. මේ තාම ජනප්‍රිය වචන දෙකක්. to හැමතැනම ඕන වෙනවා. do හැමතැනම ඕන වෙනවා. කරනවට ක්‍රියාපදේ. I can do it. මට පුළුවන් ඒක කරන්න. I have nothing to lose. මට නැති වෙන්න කිසිම දෙයක් නැහැ. දැන් අපි පයනුසයන්න ගැන කතා කළා. TIO පයනුසයන්. අපි ආරක්ෂාවට ප්‍රොටෙක්ෂන් කියලා කියනවා. ප්‍රොටෙක්ෂන් ආරක්ෂාව. මේක සකස් වෙන්නේ ප්‍රොටෙක්ට් කියන ක්‍රියාපදේ. මූලිකව ක්‍රියාපදයක් තියෙනවා ප්‍රොටෙක්ට් කියලා. ඒ ක්‍රියාපදේ අපි ඉස්සෙල්ලම බලමු. pro කියනකොට PRO pro. ඊළඟට ට යන්න TE. අල් කයන්න C අකුරේ. C අකුර තමයි කයන්න ශබ්දේ වැඩිපුර නියෝජනය කරන්නේ. ඒකට අල් කයන්නක් ආවොත් C අකුර දාන එක ඉතාම සුලභයි. ඒකට සුලභදී සුලභ ලෙස මනසේ සිත්තමක් ඇඳ ගන්නවා අපි. ඉංග්‍රීසි භාෂාවේ කයන්න වැඩිපුර එන්නේ C අකුරේ. K අකුරෙන් නෙමෙයිද සර්? නෑ C අකුරේ. පුද්ගලයන්ගේ නම් ලියනකොට තමයි K අකුර වැඩිපුර එන්නේ. අනිත් ඉංග්‍රීසි වචන දහස් ගණනක කයන්න C අකුරෙන් නියෝජනය වෙනවා. ඕක මනසේ ඇඳ ගන්න ඕනේ. එතකොට ලොකුවට පාඩම් කරන්න ඕනේ වචන දැක්ක ගමන් සිත්තම ඇඳෙනවා. මේක තමයි සිස්ටම් එක කියලා. PRO pro. එතකොට ට යන්න TE. මොකද ඒ යන්නේ ශබ්දයට E අකුර. මම කිව්වේ A කියලා ඇදුනොත් ඒ අකුරමයි. A කියලා ඇදුනොත් ඒ අකුර. දැන් උදාහරණයක් වශයෙන් රිලවට අපි ඒප් කියනවා. A යන්න පොඩ ඇදෙනවනේ. ඒප් කියනකොට A අකුර ලියලා PE දානවා. අල්ප යන්න PE. රිලව. වඳුර නෙමෙයි රිලව. ඒප් වඳුරට මං කිනේ. දැන් ප්‍රොටෙක්ට් කියන පදේ බලන්න. PRO තමයි pro වෙන්නේ. ට යන්න TE. අල් කයන්න C අකුරෙන්. අල්ට යන්න T අකුරෙන්. ඒතර හල් අකුර එක අකුරක් ලියන අවස්ථා ගොඩක් තියෙනවා. හැබැයි අගට එන හල් අකුරට E අකුර සම්බන්ධ වෙන අවස්ථාවක් තියෙනවා. ඒතකොට 50ට 50. ඉතින් සර් කොහොමද ඒක හොයාගන්නේ සර්? ඒක ඉතින් රටාව දකින්න ඕනේ. වචනේ දැකලා බලන්න. මෙතන තියෙන්නේ මේ හල් අකුර. මෙතන තියෙන්නේ මේ හල් අකුර. 50ට 50නේ. ওই රටාව මොලේට අහු වෙනවා අපේ. අපේ බ්‍රේන් එක දක්ෂයි ඒක අල්ලගන්න. රටා අල්ලගන්න අපේ මොලේ දක්ෂයි. ඔබ දන්නේ නැහැ ඒක. ඔබ ඒක ඊට වඩා සැහැල්ලුවට ඕනේ කියලා අනේ මට මීට වඩා ලේසියට උගන්නන විදිහක් ඕනේ. කියලා එහෙම අර නිකම්ම බලාපොරොත්තු වෙන නිකම්ම නිකමික් වෙලා ඉන්නේ. මේකත් මට අමාරුයි. 50ට 50 බෑ. අපෝ බෑ. මට 100%ක් එක විදියක් කියලා දෙන්න. කියලා ඔයා මුරණ්ඩු වෙනවා. ඒ කියන්නේ දියුණු වෙන්නේ නැති මිනිස්සෙක්ගේ ප්‍රධාන ලක්ෂණය ඔබ ළඟ තියෙනවා. රටාවල් අල්ලගන්න මොලේ දක්ෂයි. එතකොට ප්‍රොටෙක්ට් වල අල් කයන්න C අල්ට යන්න T. දැන් ඔක ප්‍රොටෙක්ෂන් කරනකොට ප්‍රොටෙක්ට් කියන්නේ ආරක්ෂා කරනවට ක්‍රියාපදය. ආරක්ෂාව කියනකොට අපි කියනවා ප්‍රොටෙක්ෂන් කියලා. ඉතින් අර විදිහටම ප්‍රෝ යන්න ලියනවා. ට යන්න TE අල් කයන්න C පයනුසයන්න TIO අල් නයන්න එන්න අකුරේ. ආරක්ෂාව ප්‍රොටෙක්ෂන්. ආරක්ෂාව ප්‍රොටෙක්ෂන්. පයනුසයන්න නිතරම අපි ලියන්නේ TIO කියන අකුරු තුනේ.
ඉන්ටර්නැෂනල් වල තියෙනවා, නැෂනල් වල තියෙනවා ජාතික කියනකොට පයනුසයන්. ජාතික ගීය කියනකොට අපි කියන්නේ නැෂනල් ඇන්තම්. නැෂනල් සොං කියලා එහෙම කියන්න එපා. පාසල් ගීය, ජාතික ගීය, ඒ වගේම දහම් පාසල් ගීතය වගේ ඒවා ඒ අවස්ථාවට ආවේනික ගීත. ඒවට කියන්නේ ඇන්තම් කියලා. නැෂනල් ඇන්තම් කියලා ලියනකොට එතනත් පයනුසයන්නක් ඇහෙනවනේ. නයන්න NA, පයනුසයන්න TIO, ආයිමත් නයන්නක් එනවා. නයන්නටත් එන්නේ නෑ කියනකොටත් NA, යන්නට නයන්නටත් එන්නේ නැෂන අල්ල යන්න එල්ලකුරේ. නැෂනල් ජාතික. ඇන්තම් කියනකොට ඇයන්න ඒ. හොඳට මතක තියාගන්න. ඇයන්න ඒ. ඊළඟට අල් නයන්නක් එනවා. අල් නයන්න එන්නකුර. ඊළඟට ත කියන ශබ්දය THE කියලාත් ලියනවා. THO කියලාත් ලියනවා. ත කියන ශබ්දය THE වෙන්න පුළුවන්, THO වෙන්න පුළුවන්. එතකොට ත කියන ශබ්දය අපි ලියන තව ක්‍රමයක් තියෙනවා THA. දැන් වචනය දැක්කහම ඔයා ක්ෂණිකව හඳුන ගන්න ඕනේ මෙතන එන්නේ මොන ත ශබ්දයේද කියලා. ත ලියන්න පුළුවන් THA. දැන් තමර ලිව්වොත් THA තයන්න එන්නේ. මොකද නම් වල එන්නේ නිතරම THA තයන්න. ඒ වගේම THU ඇවිල්ලත් ත ශබ්දයේ අවස්ථා තියෙනවා. මොකද U අකුරනොත් එනවා. එතකොට E අකුරෙත් තියෙනවා අ ශබ්දේ. E අකුරේ අ ශබ්දේ තියෙනවා කියලා අමතක කෙනෙකුට දැන් මේ වචනේ කවදාවත් මතක හිටින්නේ නැහැ. මම තාම වචනේ ලිව්වේ නැහැ. E අකුරේ අ ශබ්දේ හරියට තියෙනවා. ඉතින් සර් අයන්නේ ශබ්දේ හැමතැනම තියෙනවානේ. සර් කියනවා ඒ අකුරෙත් අයන්න තියෙනවලු. O අකුරෙත් අයන්න තියෙනවලු. E අකුරෙත් අයන්න තියෙනවලු. U අකුරෙත් අයන්න තියෙනවලු. මොකේද සර් අයන්න නැත්තේ? ඒ අකුරෙත් අයන්න. හොඳට හිතර ගන්න මේක. වැදගත්ම තැනක්. ඔයාලට ස්පෙලිං බැරි වෙන්න මේ හිත වෙන දේ හරියට අහගන්න මේක. ඒ අකුරෙත් අයන්න තියෙනවා. ඒතර මනසේ ඇඳ ගන්න. ඒ අකුරේ අයන්න තියෙනවා. O අකුරේ අයන්න තියෙනවා. එතකොට E අකුරේ අයන්න තියෙනවා. ගොඩාක් වචනවල E අකුර අයන්න වෙනවා. එතකොට I අකුරෙත් අයන්න ගෑවෙනවා. IR කියලා එහෙම එන අවස්ථා තියෙනවා. I අකුරයි R අකුරයි යහොත් කියලා ශබ්ද වෙනවා. I අකුරයි R අකුරයි යහොත් කියලා ශබ්ද වෙනවා. අයන් කියලා කියන්නේ ඇඳුම් අයන් කරනවට ක්‍රියාපදයේ අයන්. ස්ත්‍රිකයේ නාමපදයත් අයන්. IRON. ඒක ලියන්න. ඉතින් වචන දැන් මේ වගේ මූණ දිහා බලන් ඉන්නපා ගන්න වගේ මේවා ලියා ගන්න. I want to iron my shirt. මට මගේ ෂර්ට් එක අයන් කරගන්න ඕනේ. I want to iron my shirt. IRON. ඒතර IR ආවොත් අය කියලා එක. I අකුරත් අයන්න ශබ්ද වෙනවා. එතකොට U අකුර අපි අනන්තවත් අයන්න තියෙනවා. අංකල් කියන්නේ UNCLE. එතන කල් කියනකොට කල් ශබ්දයට C තමයි කයන්නට එන්නේ. අල්ල යන්නක් ඇහෙන කල් CLE. අගට අල්ල යන්න කොහොමත් LE වෙනවනේ ඒක අපි දන්නවනේ. අංකල් UNCLE. දැන් නැෂනල් ඇන්තම් වල තයන්න මොකද්ද කියලා අපි කිව්ව ගමන් ඔයාලට මතක හිටින්න ඕනේ. ආයි සදාටම. يعني අපි දන්නවා E අකුරේ අයන්න තියෙන බව. එවනම් මේක මනසට මේ රටාව කවන එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඇන්තම් වල THE තයන්න තමයි තියෙන්නේ. ඇන්තම් කියන්නේ ගීතේ. නැෂනල් ඇන්තම් ජාතික ගීය. ඒ කියන්නේ ජාතික ගීය වගේ වර නැෂනල් සොං කියන්නේ නැහැ. ඒ වගේම අපි පාසල් ගීතේ නම් ස්කූල් ඇන්තම් කියලා කියන්නේ. ස්කූල් ඇන්තම්. පාසල් ගීය. එතකොට ධම්ම ස්කූල් කියලා කියනවා දහම් පාසලට. ධම්ම ස්කූල් ඇන්තම්. ඉතින් මම හිතනවා දැන් නැෂනල් ඇන්තම් ලියන්න ඔබට පුළුවන් කියලා ජීවිත කාලෙට මේ කායි අමතක වෙන්නේ නැහැ. තව එකපාරක් ලියන්න බලන්න. අද පාඩම අවසන් කරන්නයි අපි සූදානම් වෙන්නේ. හෙටත් 12:45ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න. නැෂනල් ඇන්තම් වල ඇයන්න ඒ අකුර අල්න යන්න එන්න අකුර THE තමයි තයන්න. THE තයන්නක් තියෙනවා. මොකද E අකුරෙන් අයන්න ශබ්ද වෙනවා. අගට එන අල්ම යන්න M අකුරෙන්. ඇන්තම් නැෂනල් ඇන්තම්. ඉතින් මේ channel එක subscribe කරලා තියන්න. අද පාඩමේ මුල්ම කොටස පොඩ්ඩක් අපිට මයික් එක ඔන් කරන්න අමතක වෙලා නිසා මම හිතන විනාඩියක් විතර හඬ ඇහුන්නේ නැහැ ඔබට. I'm so sorry. Now it's okay. It's all right. අදට අපි සමුගමු. මේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම bell icon එක ඔබලා තියන්න. අලුත් පාඩමක් යනකොටම ඔබට දැනගන්න පුළුවන් වෙන විදිහට හැමදාම දවල් 12:45 ආසන්න මොහොතේ අපි ඔබ හමුවට එනවා සජීවීව. මේ වගේ හරබර ස්පෙලිං පාඩමක් අරගෙන පුංචි වාක්‍යයක් නිර්මාණය කරන්න ඔබට උගන්වන. Wish you
all the best.